හරි අදත් ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා SLT2 ෂෝ ඉතින් ගේන graphic card ගැන කරන දෙවෙනි වීඩියෝ එකත් සමගින් අද වීඩියෝ එක මම මෙන්න මෙහෙම පටන් ගන්නවා. සාමාන්‍ය graphic card ගැන හරියට දැනුම නැති අය කියන්නේ මට 1GB graphic card එකක් ඕනේ 2GB graphic card එකක් ඕනේ. හරි එහෙම කියලා graphic card එකක් ගත්තයි කියමු. නමුත් ඒගොල්ලෝ පසු කාලෙක graphic card විකුණනකොට ඒගොල්ලෝ මිලිද්දේ ගත්ත graphic card විකුණනකොට ඒගොල්ලෝ ගත්ත ගානට වඩා ගොඩක් අඩුවට තමයි දෙන්න සිද්ධ වෙන්නේ. ඒයි කියලා හිතුවොත් මට මෙන්න මෙහෙම දෙයක් කියන්න පුළුවන්. ඔයගොල්ලෝ කලින් graphic card මිලිද්දේ ගත්තේ graphic card එකේ දායතාවය සහ ඊට අමතරව ඒ graphic card එකට සම්බන්ධ කරන්න පුළුවන් video output මොනවද කියලා දැනගත් එක විතරයි. අද මේ වීඩියෝ එකෙන් ගේන්නේ graphic card වල දෙවෙනි කොටස. ඔයගලන්ට පුළුවන් graphic card වල පළවෙනි කොටස වීඩියෝ එකේ අවසානයේ සහ එහෙම නැත්නම් උඩ පේන කාඩ් එකෙන් ගිහලා බලන්න පුළුවන්. ඔයගලන්ට පුළුවන් graphic card එක මිලදී ගන්නකොට ඔයගොල්ලෝ සැලකිලිමත් යුතු මූලික කාරණු එකෙන් ඉගෙන ගන්න. හරි. අද අපි කතා කරමු graphic card එක මිලදී ගද්දී අපි තවදුරටත් සලකා බැලිය යුතු කාරණු මොනවද කියලා. හරි. වීඩියෝ එකට යන්න කලින් කියනවා ඔයගොල්ලෝ තවදුරටත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැම්ම පල්ලෙහාට තියෙන අත බඩ subscribe බටන් එක ඔබන්න. ඒ වගේම තමයි අපි දාන වීඩියෝ ඔයගලන්ට එවෙලෙම ලබා ගන්න ඕන නම් පැත්තේ තියෙන bell icon එක ඔබන්න අමතක කරන්න එපා. හරි එහෙනම් අද අපි වීඩියෝ එකට යමු. අද මේ වීඩියෝ එකෙන් මම ප්‍රධාන වශයෙන් කතා කරන්න යන්නේ ඔයගලන්ගේ graphic card එක ඔයගලන්ගේ motherboard එකට set වෙන slot එක ගැනයි. මෙන්න මේ slot එකෙන් කියන වැදගත්කම තමයි ඔයගලගේ graphic card එකේ සියලුම ස්පීඩ් එක මෙන්න මෙහිදී තමයි තීරණය වෙන්නේ. අද නවීන තාක්ෂණයත් එක්ක මෙන්න මේ motherboard එකත් සමග අන්නේ උපාංග සම්බන්ධ කරන්න වේගවත් සම්බන්ධ කරන්න දිනෙන් දින මෙන්න මේ slot වල එක වෙනස්කම් සිද්ධ වෙනවා. ගොඩක් අය මෙන්න මේ කාරණාව දන්නේ නැහැ. ඔයගොල්ලෝ දන්න PCI slot එක මම මේ කියන්නේ PCI Express එක නෙමේ PCI slot එක. මෙන්න මේකෙන් දත්ත සම්ප්‍රේෂණය වේගය අඩු නිසා තමයි AGP slot එක motherboard නිෂ්පාදකයන් හඳුන්වා දුන්නා. AGP කියන එකේ තේරුම තමයි Accelerate Graphic Port. ඔයගලන්ට නමින්ම තියෙනවා Accelerate Graphic Port කියන්නේ සාමාන්‍ය Accelerate කියන්නේ තල්ලුවට. ඊළඟ ඔයගලන්ට හිතා ගන්න පුළුවන් AGP කියන්නේ PCI වලට වඩා ස්පීඩ් ස්ලොට් එකක්. හරි අපි ඊළඟ කතන්දරේ කතා කරමු. ඔන්න දැන් තමයි අලුත් කතන්දරයට බහින්නේ. මම ඔයාලට මුලින්ම කිව්වා motherboard නිෂ්පාදකයන් ඒගොල්ලන්ගේ motherboard එක හඳුන්වා දුන්නේ PCI ස්ලොට් එක. ඊට පස්සේ ඒක වේගවත් නැති නිසා AGP ස්ලොට් එක හඳුන්වා දුන්නා. ඔන්න ඔහොම යද්දී තවදුරටත් මේකේ ස්පීඩ් එක මදිකම නිසා PCI Express slot එක හඳුන්වා දුන්නා. දැන් ඔයගොල්ලෝ හිතනවා ඇති PCI එකේ සහ PCI Express එකේ තියෙන වෙනස්කම මොකක්ද කියලා. හරි. එදන් කතාව මෙන්න මේකයි. මෙන්න මේම කෙටින් කියන්නම්. PCI Express card එකේ දත්ත සම්ප්‍රේෂණය වෙන මාර්ගය හේවත් බස් මාර්ගය බස් ලයින් එක අපේ කම්පියුටර් එකේ ප්‍රොසෙසර් එක සමග සම්බන්ධ වෙන තාක්ෂණය වෙනස්කමක් වීම නිසා තමයි මෙන්න මේ PCI Express card එකේ වේගය තරමක් දුරට වැඩි වෙලා තියෙන්නේ. ඒ වගේම ගත්තද මෙන්න මේ PCI Express card එක දත්ත සම්ප්‍රේෂණය කරන්නේ විවිධ අගයන්. ඊට අනුරූපව ලෙස අන්නේ graphic card සවි කරන්න පුළුවන් slot motherboard එකේ පිහිටලා තියෙනවා. ඒ කියන්නේ දත්ත සම්ප්‍රේෂණය වන මාර්ග මත channel මත අන්නේ Express card වෙන වෙනම නම් කළ තියෙනවා. ඔයගලන්ට ඒවා එකින් එක පැහැදිලි කර දෙන්නම්. ඔයගලන්ට මේ මුල්ම මාදිලිය ගත්තොත් 500 Mbps වේගයක් ගන්නවා. හරි දැන් අපි දෙවෙනි මාදිලිය ගැන කතා කරමු. දෙවෙනි මාදිලිය ගැන කතා කරොත් අපිට කියන්න පුළුවන් මේකේ ස්පීඩ් එක 1Gbps අගයක් ගන්නවා කියලා. ඒ වගේම තුන්වෙනි මාදිලිය ගත්තොත් 2Gbps අගයක් ගන්නවා. ඒ වගේම තමයි හතරවෙනි මාදිලිය ගත්තොත් 4Gbps අගයක් ගන්නවා. ඒ වගේම තමයි පස්වෙනි මාදිලිය ගත්තොත් 8Gbps අගයක් ගන්නවා.
ඒ වගේම තමයි අන්තිම මාදලයේදී ස්පීඩ් එක වන්නේ 32 Gbps. හරි, මේ වීඩියෝ එකෙන් ඕගොල්ලෝ ගොඩක් කාරණා ඉගෙන ගන්න ඇති කියලා මම හිතනවා. කෙටියෙන් කිව්වොත් අද අපි ඉගෙන ගත්තා PCI, ඒ වගේම AGP, ඒ වගේම PCI Express ගැනත් වැඩිදුරටත් කතා කරා. ඒ වගේම තව කියන්න ඕන කාරණාවක් තමයි මෙන්න මේ ස්පීඩ් එක වැඩි වෙන්න තමයි ඕගොල්ලන්ගේ වීඩියෝ ක්වොලිටි එක වැඩි වෙන්නේ. හරි, අද කතා කරේ අපි ග්‍රැෆික් කාඩ් එකක් තෝරගනිද්දී සලකා බැලිය යුතු කාරණා වලින් දෙවෙනි වීඩියෝ එක. මම තුන්වෙනි වීඩියෝ එක කරලා ඉන්නවා. පළවෙනි වීඩියෝ එකේ සහ දෙවෙනි වීඩියෝ එකේ නොකියපු කාරණා එකතු කරලා සම්පූර්ණ වීඩියෝ එකක්. අනේ තුන්වෙනි වීඩියෝ එකෙන් අපි ග්‍රැෆික් කාඩ් එකක් තෝරගනිද්දී සැලකිලිමත් යුතු කාරණා මොනවද කියලා ඔයගලන්ට තුන්වෙනි වීඩියෝ එක බැලුවම හොඳට අවබෝධ වෙවි. එහෙනම් අද වීඩියෝ එකේදී ඔයගලන්ට මොකක් හරි කවුණක් නොතේරුණා නම් ඒ වගේම තමයි මොකක් හරි තවදුරටත් දැනගන්න අවශ්‍ය නම් ඒකට ඔයගලන්ට පුළුවන් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම තමයි වීඩියෝ එක ලයික් කරන්න අමතක කරන්න එපා. තාමත් ඔයගොල්ලෝ අපේ channel එක subscribe කරේ නැත්නම් මේ වගේ වටිනා වීඩියෝ ගොඩක් මිස් වෙන්න පුළුවන්. ඒ නිසා දැන්ම පල්ලෙහා තියෙන subscribe button එක බලන්න. හරි. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හමුවෙතේ. හැම දිනකටම සුබ දවසක් වේවා. Thank you.